මෙහෙම 100ක් නැතුව එන උන්ට මේ මෙන්න මේ වගේ වැඩ කරන්න ඕනේ. මේ පේනවද? කෙලින් ඉන්න පණ නෑ මුන්ට මේ. කෙලින් ඉන්න පණ නෑ. මේ පේනවද වෙලා තියෙන දේවල්? පේනවද? එන මුන් වගේ උන් තමයි අහිංසක මිනිස්සු අනාථ වෙන්නේ මේ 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 වගේ මිනිස්සු ඉන්නේ. පේනවද? ඒක තමයි බැස්සෙත් නැත්තේ, ඒක තමයි දැන් ඔච්චර කතා කරලා නේද? ආ? බැස්සේ නැත්තේ කපටිකමට. ඔව්. බෑ ඔව්. එහෙම වහන ගන්න බෑනේ පාරට. කවුද මෙයාට වහන දුන්නේ? මෙයා බීලා දින්නේ නැත්තම් මෙයාට අමාරු ඉද්දන්නේ ඔයා ළඟට ඉන්න බලන්න බීලා ඉන්නේ. අයියා බීලා නේ. අවංකවම බීලා ඉන්නේ. ආ ඒකනේ. ආ ඒක. පේනවනේ. බීලා ඉන්නේ බීලා. අර කොල්ලගේ ජීවිතේ ගන්න දෙයක් නෑ. සර් පේනවා කෙලින් ඉන්න බෑ සර්. මේ කෙලින් ඉන්න පණ නෑ සර් මුන්ට. බලන්න පොලිසියෙන් ආවා අයියේ කතා කරගෙන. කොල්ලෝ අමාරු වෙලා අර කොල්ලා බව්. පිට්ටි දාලා ඒව කටින් ලේ දානවා. කටේ මං නම් හිතන්නේ. එයාව හිරේම දාන්න. බීලා එක කෙලින් ඉන්න බැරුව බෑ බැස්සෙත් නෑ මාසිකට. එන්න.